නම් මං හරියට දන්නේ නෑ. මට චූටි මේ එකක් තිබ්බා. මම හිතුවේ මැණික් කෑල්ලක් කියලා කොළම කොළ පාට හරිද? මේ අරන් ගියා වෙන සාක්කුව දාන සුද්ධ වෙලා කියලා පෙන්නන්න. දැන් බලන්න වීදුරු බෝතලයක යට අඩිය තියෙන්නේ. අඩියක් හොඳට රවුම් වෙලා පොලිස් වෙලා කියනවලු. අන්න මැණික. එදින මැණික. මැණිකද? ඒ කිරි බලන්න. මේ ගල් ටිකේ ලස්සන බලන්න. මෙන්න තියෙන මචං මැණිකක් වෙන්න හදන දැන්. එතන තියෙන මොකක්ද? මේ මොකෝ රෝස පාට. රෝස පාට. නෑ මං ඒ තියෙන මැණික් කෑල්ල. මැණික්ද වීදුරුද? අනේ ඔය. ඒවා ඒ කියන්නේ ගොඩක් තියෙනවා. මට නම් මැණිකක් හම්බුණා. මට අහු වුණා. සෝන්. බලු බඩ්ඩක් ඈ. ආයෙ වටිනවා කෑ. ඒක මරු. ඒක මරු ඈ. ඒක වටිනවා. ඒක නම් අරගත්ත කොහෙද ඈ? ඔව් ඔව් ඔව්. ඕක මචං අර ඕකට තියෙනවා මොකක්ද? දෙනවා. ඒක හොඳයි ඒක හොඳයි. මෙන්න තව එකක්. අර කූඩයක් ගාව නම් මේ ඕක මචං ටිකක් වෙනස් මචං ඔය ගල් කෑල්ල මම. මේ? ඒක තියාගෙන ඉන්න ඒක මචං. වෙනස් තමයි. මල්ලි ඒක තනිකරම පළු වුණාට නිල් පාට වගේ පේන්නේ නේ. ඒක තියා. පට්ට දිග.